නිසා පුතේ මට ඕනේ මේ මළගිය ඥාත ප්‍රාණ ඥාති කියන අපේ ලේ උරුමකාර ඥාති. මට විතර නෙමෙයි මගේ දරුවෝ ඉන්න හත් පුතු පරම්පරාවේ ඉන්න මේ ලංකාව වටේ ඉන්න හැම දරුවෝම ඔත් වෙලා ඉන්න ඔක්කොම වරෙන් පුතේ මං ගාව. සත්ත පහක් එපා මං උඹලා ඔක්කොම ගොඩ දානවා. ලේ කැඹුරු ඥාති ශරීරය ඉඳගෙන බැඳගෙන ඉන්නවා අනේ මාගේ පුතේ බේරපන් මගේ රත්තරන් පුතේ මං අහුවෙලා ඉන්නේ මිනිහකට බන්ධනයකට අහුවෙලා මං මමා දුක් විඳිනවා මගේ රත්තරන් පුතේ. කවදාකවත් ඥාතිට බනින්න එපා. ඥාති නෙමේ ස්ථාන වලට ගිහින් හිර කරගත්ත පුතේ උඹලා තමා දෙවොල් වලට ගිහිලා ඥාති හිර කෙරෙවි. එතකොට ඥාතික කිසිම වරදක් නෑ. දැන් මං ඉදුරාම කියන සියලුම ඥාතීන්ට සියලුම වරන් දරුවන්ට හැකි පමණින් මාව හම්බවන්න සියලුම ඥාති ගොඩ දානවා. ජීවිතේට ඔත්පල වෙලා ඉන්නේ ඔක්කොම වරෙන් මං ගාවට ඔක්කොම ගොඩ දාන්න. සත පහක් එපා උඹලගේ. උඹලා ඔක්කොම වරලා මට ඕන වරන් දරුවෝ මේ ලංකා දීපේ ඉන්න හිර වෙලා ඉන්න ඔක්කොම ගොඩ දාන්න. මේ අවසාන කතාව කිව්වේ මං ආයේ කතා කරන්නේ නෑ පුතේ. ඒ නිසා මේ ලංකාව වටේ ඉන්න හැම එකෙක්ම මාව හොයන් වරලා උඹලා ඔක්කොම ගොඩ දාන කිව්වොත් දානම තමයි. මේක සත්‍යයි මේ බුදුන් වහන්සේ ඉදිරියේ සියලුම ඥාති මං ගොඩ දානවා. එහෙනම් තෙරුවන් සරණයි ඔක්කොටම පුතේ බුදු සරණයි දෙවි හාමුදුරුවෝ ජය ශ්‍රී මහා බෝධින් පීඨේ සියලුම ආකර්ෂණ ආනුභාව සියලුම ඥාති නිසා සිටින් වරන් දරුවන්ට ඒකාන්තම ආශිර්වාදයක් ආනුභාවයක් පුතා කාන්තියක් උදා වේවා.